මහා පළවෙනිට මම කියන්න බන්දු. අප්පෝ මේ වෙඩින් මගුල් ගෙදරදී අපි මොනවත් නොදී හිටියොත් ඒක වැරදි. අපේ තත්ත්වයට හරි නෑවා. කෙහෙල්මල් තත්ත්වේ. දෙන්න දෙන්න නැත්තම් මැරෙන්නේ. ඒක හරි. කොහොමත් සෝමයේ අයියේ අපේ මොකවත් ඉල්ලන්නේත් නෑ, අපේ මොකවත් බලාපොරොත්තු වෙන්නේත් නෑ. ඒ කතාව ඉන්ටීරියොම්ම වැරදි. සෝමයේ අයියා බලාපොරොත්තු නොවෙන්න පුළුවන්. ඒ වුණාට සිරිසේන අයියා බලාපොරොත්තු වෙනවා. ඈ ඔව් මේ මංගල කාරණාවේදී සිරිසේන අයියා මොන කෙහෙම්මලක් බලාපොරොත්තු වෙනද මා? සිරිසේන අයියා මට උදේ හම්බ වුණා. හම්බෙලා කිව්වා අප්පෝ සෝමයේ අයියලා ගෙදර වරේ මගුල් බඩුව සරසන්න තියනවා කියලා. ආ හරිනේ හරිනේ. ඒ කියන්නේ අපේ සෙමය අපේ ශක්තිය ඕන වෙලාව අපි ඒක දෙමු. මොනවා කිව්වත් මං කියන්නේ සිරිසේන අයියා වැරදි. මොකද්ද තියෙන වැරද්ද? දැන් මේමනේ මගුල් මඩුව කපු මහත්තයලා ගෙදර ඊයේ හැදිලා තියෙන්නේ ඇති. ඔව්. දැන් හිට මඩුව හැදෙන්න ඕනේ සෝමදාස අයියලා ගෙදර. ඔව්. ඒක ඇට්ටෝම් මඩුවනේ. හරි හරි මගුල් හරි ඇට්ටෝම් හරි මඩුවනේ. මේ දැන් අපි කතාවෙන් පීලි පැනලා ඉන්නේ. මෙහෙම දැන් සෝමදාස අයියයි සුරම්මයක්කයි ඊයේ යුග දිවියට පැමිණියා. ඔව් ඔව්. දැන් හෙට ඇට්ටෝන් ගෙදර. හා. දැන් අපි හෙට ගිහිල්ලා ඒගොල්ලන්ට මොනවද දෙන්නේ? හා. ඒකනේ දැන් තියෙන ප්‍රශ්නේ. ඔව්. උත්තරේ මේකයි. හා. අපි හෙට ගිහිල්ලා ඒ දෙන්නට දෙන්නේ. ඈ හාමිනේ මංගල ජයටම තිබුණද? ඡා හිට ලස්සනට. හා. සුරම් මරංගි ලස්සනට ඉන්නේ නැතිනේ නැන්ද? නැතුව මං හිතන්නේ ගෑනු ළමෙක්ගේ ලස්සනම දවස මනමාලි දවස. ඒ වුණාට හාමිනේ මට එහෙම ඉන්න බැරි වුණානේ. මං අපේ පාලත් එක්ක ආවේ හඳ පානෙන්නේ. ඔහොම ආපු අය තව ගමේ කී දෙනෙක් ඉන්නවද වයිලට්? එහෙමම නෑ ගීතා ටීචර්. මට මතක හැටියට පියවති විතරයි. මම මල මහත්තයා ඉන්නවා. වරේ වරේ. ස්වාමී අයියේ අපි ආවා. ඇට්ටෝම් එකට මොකද්ද වෙන්න ඕනේ? බල හිතුවද මේ ඇට්ටෝම් එක මේ කොරටුව ගන්නවා කියලා? පිරිසේන අයියේ පයින්නෝනේ පොඩ්ඩක් ඉන්නකෝ අපි අහනක. මේ සෝමදාස අයියේ දැන් මේ වෙඩින් මගුලට අපේ පැත්තින් මොනවද වෙන්න ඕනේ? කිරිහොඳෝ දැන් මේ ටිකේ ගෙවල් පැත්තේ වැඩ ගොඩ ගැහිලා බල පොඩ්ඩක් ගෙවල් පැත්තේ ඇවිල්ලා හොයලා බලන්න වැඩ දික් කළා දීපන්. මම සේරම සිරාට බාර දෙන තියෙන්නේ. මේ ඉන්නේ මගේ මැනේජර්. ආ. දැන් මගුල් සූට් එක රෙඩිද? ඇයි? රෙඩි නැත්තම් උඹ මහලා දෙන්නද? සිරිසේන අයියා නුහුරටමනේ මං ඇහුවි යුතුයකමට. මේ වැඩ ඇස්සේ සෝමි අයියට ඔක අමතක වෙලා තිබුණා නා. හරි හරි හරි. දැන් උඹලට මොනවද මගෙන් දැනගන්න ඕනේ? මේ සෝමි අයියේ ඔය බීරංගෙකුයි වෙඩි බේට්ටෙකුයි දුන්නා නම් අපිට. නෑ නෑ නෑ. බීරංග නෑ, රසිඤ්ඤ නෑ. මගේ ඇට්ටෝම් එකේ කිසිම සද්දයක් නෑ. ආපෝ සෝමදාස අයියේ. සද්ද බද්ද මොකුත් නෑ කියන්නේ මහ පළවෙනි අවුලක්. එතකොට මේ ලවුඩ් ස්පීකර් ගස් බඳින්නේ නැද්ද? නෑ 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 නෑ. ලවුඩ් ස්පීකර් ගස් බඳින්නේ නෑ. තාම නෑ දැනගන්න ඕනේ. එතකොට මේ මල්ලෙඩි. මල්ලෙඩි නේ. කිරිහොඳෝ ඔය මල්වෙඩි නැටුම් කණ්ඩායම් ඔය විගඩන් මගේ මගුල් ගෙදරට නෑ. මොකද බං ඇට්ටෝම් එකෙන් පස්සේ සුරම්මයි මා එක ගේක ජීවත් වෙන්න එපැයි. ආ ඒ කියන්නේ ඇට්ටෝම් එකෙන් පස්සේ දෙන්න එක ගේකද ජීවත් වෙන්නේ? නතු යකෝ සොමෙයි. ඒ වුණාට අර මේ ගුරුප් නම් තියන නේද? ගුරුප් ගුරුප් අර බෑන් කණ්ඩායම් බෑන් ගුරුප් ගුරුප්. ඔව් අපි නටන අර ආව් ඇට්ටෝම් එකට එන උදවියගේ ටිම් බෙලෙක්ක හඬින් අර කන්දක පුරෝල අරින්නද? ඔය සද්ද බද්ද ඇහෙනකොට මගුල් ගෙදරට එන මිනිස්සුන්ට නිදහසේ කතා කරගන්නවත් විදිහක් නැහැ. ඒ හින්දා මගේ මගුල් ගෙදර ඔය කිසිම කරච්චලයක් නැහැ. ආ එතකොට මගුල තියෙනවද? අපෝ කිසිම ලකයක් නැති මගුලක් නේ. ආ ඒක තමයි. ලකයක් තියේ ඊදාට. මේ ඔන්න උඹලට මං ආපෝ ආරාධනා කරනවා. මගේ ඇට්ටෝම් එකට උඹලා තුන්දෙනාම එන්න ඕනේ. හරි? Ha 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 ha.
ඇහාමිනි මංගලට වෙන කවුද ගමෙන් ගිහිල්ලා හිටියේ? මේ කමලයි සිරිසෙනයි කොහොමත් යනවනේ. නෑ දෑයු ටිකයි මායි සුනිමල් ළමයයි ග්‍රාමසේවක ජෝඩුවයි ඇවිල්ලා හිටියා. ග්‍රාමසේවක මහත්තයා තමයි සෝමදාසේ කසාදෙට අස්සම් කරන්නේ. තව කීප දෙනෙක් ඇවිල්ලා හිටියා. හෝම් කමින් එක ගමේ හැමෝටම කියලා දිනේ නැන්ද? ඕ නොකිය කොහොමද? සෝමදාස ළමයා ඉතින් ගමේ කායිකත් හොඳයි නේ. ඔය මොන මොන ප්‍රශ්න තිබුණත් සෝමදාස අයියා ෂෙල්ටන් මහත්තයරත් මගුල කියලා. නැන්ති මට කියන්න අමතකුණානේ. මොකද මේ කිරි හොඳයි ඇවිල්ලා කිව්වා මේ මගේ සර්පිනා වයි ඩෝල් මේ මේ අර සමිතියේ වැඩට ඕන කියලා මට ඇවිල්ලා කිව්වා. ගීත ටීචර් මේ සමිතියටද නැත්තම් මගුල් ගෙදරට සර්පිනා? ඔබට මොකටද ඒකේ කතාව? සමිතියට හරි මගුල් ගෙදරට හරි ඇයි ලවුඩ් ස්පීකර් ගස් බැඳලා පත්තරේ දැමා වගේ ගමවට කී කී ඇවිදින්නද? අනේ හාමිනේ ඉන්නේ මේ ටික තමයි මං මගුල් ගෙදරට අඳින්නේ. ලොකු හාඳුරෝ ගිය අවුරුද්දට අරන් දුන්නේ. ඇත්තේ? එක වතාවයි අඳි. හොඳයි හොඳයි හොඳයි. ඔය දෙක ඇඳලා මේක මෙහෙම කරේ දාගන්න. ඒක හොඳයි. හොඳයි හොඳයි. මේ උඹ මොනවද අනින්? මං ඒ ගැන තාම හිතුවේ නැහැ. හිතුවේ නැහැ? දැන් කවද්ද ඔබ හිතන්නේ? හිතන්නේද? ඔව්. හිතුණු වෙලාවට හිතනවා. මේ ඒක නෙමෙයි. ඔව්. සෝමයිලා ගෙදර වැඩ තියෙනවා කියලා සිරිසේන අයියා කිව්වා. අපි එහෙන් ඉක්මනට. වැඩ කොහමද දන්නේ නේ? මම මේ ටික තියලා එන්න. මං ටවුමේ තේල සාප්පුවට ගියා. හෙට ඇටෝම් එක රඳින්න කියලා මහන්න දීපු සූට් එක අරන් එන්න. උඹට කොහෙන් සල්ලි? සල්ලි? ඔහෙට සල්ලි නැති වුණාට මං දුක් මහන්සි සතෙන් සතේ රුපියල රුපියල ඉතුරු කළ තමයි මේක මහගත්තේ. කොහොම බලන්න? ඈ පොඩි පොඩි මං පෙන්නම් මං පෙන්නම්. පෙන්නහක. කකුල දෙකටම කලිෂම. තේල සාප්පුවක් නම් මන් දන්නේ නැහැ, ලොන්ඩරි ගඳක් නම් එනවා. ඒ මටත් එහෙම තමයි දැනුනේ. මේ කඩවාගෙන ඉඳපල්ලා. මේ ලොන්ඩරි ගඳ නෙමේ, මේකට කියන්නේ නැවුම් සුවඳ. නැවුම් සුවඳ? නැවුම්? ඒක මරු නැවුම්. දැන් ඕකට තව මොනවද අඩු? මොකද නුනේ මට ටයිපොල්ලක් තියෙනවා නම් දියංකො. ඇයි මොකටද? හිට මහත් එක වගේ ඇදගෙන යන්නේ ඇටෝම් එකට. ටයි එකක් දැම්ම පැලියට මහත් එක්ක ඉන්නේ නැහැ. බුද්ධිය තියෙන්න ඕනේ, මහත්මා ගතිගුණ තියෙන්න ඕනේ. තේරුණාද? ඔව් ඔව්. අපි යා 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 ඕන එකක් කරගත්තා. ඊරිසියාකාරයෝ ඕකටනේ කියන්නේ රුසියාවට වඩා ලොකුයි කියලා. ඊරිසියාව අජබක්ස තව කොක්කත්තක් හොයාගත්තොත් හොඳා. අඩු එනවා තව ටිකකින්. එනවා? කවුද ගේන්නේ? මේ එනවා එනවා කිය කියා ඉඳලා අන්තිම මොහොතේ තදිය මේ හොයන්න බෑ. හරි හරි සිරිසිරයි ගහ උඩ. ගස් උඩ නැතුව ගොක්කොල මේ දියේ තියෙනවද? අපි ගොක්කතු කපන්න යපු රන් කියලා වෙලාකක් ගහ උඩ ඔක්කත් කපර වෙති. සිරිසේන ළමය. ඔව්. කට්ටි එකතු වෙලා තේ ටිකක් බිව්වනේ. කමලෝ. ඔය තේ ටික දෙන්නකෝ. හා. නන්දේ. දැන් ඔය
මාළු ටික කොයි වෙලාවටද ඕන වෙන්නේ? කමලගෙන් තමයි ඒක අහන්න ඕනේ. හවස ගත්තාම ඇදින් නැද්ද? එහෙනම් මං හවස ගිහිල්ලා ඒක අරගෙන එන්න. අපි මුදලාලිට කිව්වා මාළු කෑලි වලට කපලම තියන්න කියලා. ඒක හොඳයි. අපිට ලේසියිනේ. සිරිසේන අයියේ ඕන් අපි ආවා. පොඩි මේක නේද? සිරිසේන අයියේ ආව ඈ. ආවනම් දැන් තේ ටිකක් බීලා වැඩ පටන් ගමු. ආ ඒක හොඳද මන් දන්නේ. මේ අපි වැඩ කළාම තේ ටිකක් බිව්වනම් මේ අපෝ උඹට කැමති නම් බීපන් නැත්නම් නිකන් හිටපන්. උඹට ඕන ඕන වෙලාවට තේ හදන්න අපිට බෑ. කමලක්ක කියනවා නම් ඉතින් තේ බීලම පටන් ගමු. ඉක්මනට යන් තේ බීලා. තේ බීලා. තේ බීලා කොහෙන්ද? වැඩ කර බලලා. පියවති. පියවතියෝ. ආ එනෝ. හා ඕගොල්ලෝ ලෑස්තිවත් ඇවිල්ලානේ. මං තාම ගෙදර වැඩ ඉවරත් නැහැ. ඉන්නම ලෑස්තිලා ඉන්න. ආයි මොනවා ලෑස්ති වෙන්නද? කුස්සේ වැඩවලට උදව් වෙන්නනේ බයි යන්නේ. හයි ඩාලකෝ ඩාලකෝ. යවන්නේ.